Hi guys, අද මම ඔයාලට ගෙනල්ලා තියෙන්නේ නෙවොන් එකේ ෆ්‍රයිඩ් රයිස් එක. මම එහෙනම් ඔයාලට නෙවොන් එකේ ෆ්‍රයිඩ් රයිස් එක පෙන්නන්නම්. මෙන්න මේ වගේ විදිහට තමයි පැකින් එක තියෙන්නේ. ඔන්න ඔය වගේ තමයි පැකින් එක තියෙන්නේ. අපි එහෙනම් මේක පොඩ්ඩක් හරි. මේ දෙක පොඩ්ඩක් ඉහලා ඊට පස්සේ දැන් මේක පොඩ්ඩක් අයින් කරගමු. ඊට පස්සේ ඒක අයින් කරලා මේ හරි. ඊට පස්සේ දැන් මේක ඕපන් කරමු. ඔන්න ඔය වගේ තියෙනවා ටොමැටෝ සෝස් එකක්. ඒ වගේම චිලි පේස්ට් එකක් තියෙනවා. මෙන්න මේ වගේ තමයි පැකින් එක දිග තියෙන්නේ. මෙන්න මේ වගේ තමයි පැකින් එක තියෙන්නේ. සොසේජස් එකක්, පයිනැපල් කෑල්ලක්, චිකන් ඩ්‍රම් ස්ටික් එකක්, එග් එකක්. ඔන්න ඔය ටික තමයි තියෙන්නේ. මං ඔයාලට කටක් කාලා රහ කියන්නම්. සොසේජ් එක නම් රහයි. මං පොඩි බත් කටක් කාලා පෙන්නන්නම් ඔක්කොම මික්ස් කරලා. මාරම රහයි. ඔයාලා දැන් එකෙන් කෑම කාලා බලන්න. හොඳට මේකට මෙතන චිකන් ඩ්‍රම් ස්ටික් එකකුත් තියෙනවා. තව මේ රයිස් වල චිකන් කැරි ඇඩ් වෙලා තියෙනවා. මට මේකෙන් 10න් 10ක්ම දෙත හැකියි. ඔයාලා නිවොන් එකේ රයිස් එක රස බලලා කියන්න. ඩෙලිවර් කරන්න ඕන නම් නම්බර් එක මම ඔයාලට පෙන්නන්නම්. මෙන්න නම්බර් එක. කැමති කෙනෙක් ඉන්නවා නම් ඩෙලිවර් කරගන්න. අදට ව්ලොග් එක ඉවරයි. බයි.